ඔයාලට 30,000 US dollar down payment එකක් කරලා one bedroom price එකකට two bedroom fully furnished apartment එකක් ගන්න පුළුවන් ඩුබායි වල. දැන් අපි බලමු මේ apartment එක කොහොමද තියෙන්නේ කියලා. මේක තමයි fully fitted open style kitchen එක. මේක තමයි dining area එක. මේක තමයි guest powder room එක. මේක තමයි අපේ living room එක. ළමයින්ට ස්ටඩීස් කරන්න ඔයාලට ගෙදර ඉඳලා වැඩ කරන්න ඕන නම් මේ ස්පේස් එක ඔයාලට වර්ක් ස්ටේෂන් එකක් කරගන්න පුළුවන්. දැන් අපි බලමු මේක තමයි මාස්ටර් බෙඩ්රූම් එක. ස්පේෂියස් මාස්ටර් බෙඩ්රූම් එක, ක්ලෝසට් එකක් එක්ක ඇටච් බාත්රූම්. දැන් අපි බලමු මේ one bedroom එක කොහොමද two bedroom එකකට කන්වර්ට් කරන්න කියලා. යන් බලමු. මේක තමයි ඔයාලගේ ලිවිං රූම් එක. මේ ඩෝර් එක යූස් කරලා අපිට මේ ලිවිං රූම් එක ඇඩිෂනල් රූම් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. දැන් අපි බැලුවොත් මේ සෝෆා එක, මේක සෝෆා කම් බෙඩ් එකක් ඔයාලගේ ගෙස්ට්ලට. පේමන්ට් ප්ලෑන් එක හරිම ෆ්ලෙක්සිබල්. ඔයාලට 10% බුකින් ඇමවුන්ට් එකක් දීලා පේමන්ට් ප්ලෑන් එක හරහා යන්න පුළුවන්. ඒ තමයි 0.5%. ඒ විතරක් නෙවෙයි, පෝස්ට් හෑන්ඩ් ඕවර් පේමන්ට් ප්ලෑන් එකක් තියෙනවා මාස 30ක. අදම කන්ටැක්ට් කරන්න වැඩි විස්තර සඳහා..